Welcome everyone. අද අපි අරගෙන ඉන්නවාට අපේ යුනිවර්සිටි ස්ටුඩන්ට් කෙනෙක් අහපු WhatsApp support service එක කරා අහපු ප්‍රශ්නයකට උත්තරයක්. ඔයාලා දන්න අපේ WhatsApp support service එක කියන්නේ මොකක්ද කියලා. අපේ IT students ලා ඒත් එක්කම අපේ video series follow කරන students ලා ඒත් එක්කම අපේ Rainbow English students ලා හැමෝම දැන් දන්නවා අපේ WhatsApp support service එක. ඔයාලා යුනිවර්සිටි ස්ටුඩන්ට් කෙනෙක් නම් එහෙම නැත්නම් ඔයාලා IT ස්ටුඩන්ට් කෙනෙක් නම් එහෙම නැත්නම් ඉංග්‍රීසි ඉගෙන ගන්න ස්ටුඩන්ට් කෙනෙක් නම් ඔයාලට ස්ටඩීස් කරගෙන යද්දී ඔයාලට එන ඕනිම ප්‍රශ්න එකක් ක්වික්ලි සෝල්ව් කරගන්න පුළුවන් සර්විස් එක තමයි WhatsApp support service එක. ඒ කියන්නේ ඔයාගේ ස්ටඩීස් වලට දාලා IT නැත්නම් ඉංග්‍රීසි වලට දාලා මොනවා හරි ප්‍රශ්නයක් ආවොත් ඔයාලට සිම්ප්ලි පුළුවන් ඒ වගේ ක්වෙස්චන් එක WhatsApp කරලා අපේ WhatsApp support service එක යූස් කරන්න. ඒකට ඒක අපේ ප්‍රීමියම් සර්විස් එක $1 වලින් ස්ටාර්ට් වෙනවා. ක්වෙස්චන් එක එවුවට පස්සේ ඒකේ රේට් එකට අනුව ඔයාලට පේමන්ට් ලින්ක් එකක් එයි. ඒකට ඒක කම්ප්ලීට් කරලා ඔයාලට පුළුවන් උත්තරේට සොලියුෂන් එක වගේ ප්‍රශ්න සොලියුෂන් එක ගන්න. ඒකට ඔයාලා අපේ ලයිව් ක්ලාස් එක ස්ටුඩන්ට් කෙනෙක් නම් අපේ ඔයාලා අපිත් එක්ක live sessions arrange කරගෙන තියෙන WhatsApp support service එක totally free use කරන්න පුළුවන්. ඒත් එක්කම අපේ Rainbow English master course එක, ඒත් එක්කම අපේ computer driving IT course එක, එහෙම නැත්නම් අපේ තියෙන special වෙන job oriented program ගත්තොත් ඒ හැම එකකම students රටේ service එක totally free use කරන්න පුළුවන්. අපේ ස්ටුඩන්ට් කෙනෙක් නොවන ස්ටුඩන්ට් කෙනෙක් වුණත් එයාටත් පුළුවන් ඒක ප්‍රීමියම් සර්විස් එකක් විදියට $1 වලින් ස්ටාර්ට් වෙන සර්විස් එක ඔයාලට තියෙන questions වල විදියට සොලියුෂන් එකක් ගන්න යූස් කරන්න පුළුවන්. හරි අපි බලමු මේ ස්ටුඩන්ට් අහලා තියෙන ප්‍රශ්න මොනවද කියලා. යාගේ IT සබ්ජෙක්ට් එක සම්බන්ධව තමයි මේ ප්‍රශ්න ටික අහලා තියෙන්නේ. අපි මේවට එකින් එක උත්තර ගනිමු. මම මේ පළවෙනි ප්‍රශ්න තුනට උත්තරේ මේ වීඩියෝ එකේදී ඔයාලට අරගෙන ඉන්නේ ඒ ස්ටුඩන්ට් අරගෙන ඉන්නේ. එතකොට අනිත් ස්ටුඩන්ට්ස් ලටත් පුළුවන් මේ විදිහටම අපේ WhatsApp support service එක යූස් කරනවා. මොන යුනිවර්සිටි එකේ වුණත් ඔයාගේ exam එකට දාලා ඕල් question එකට solution එක අපේ team එකට හරහාට ගන්න පුළුවන්. master degree qualified ඒත් එක්කම professionally expert team එකක් තමයි අපි මේ හැම දෙයක්ම process කරන්නේ. එතකොට මේ දේවල් හරහා ඔයාට ඔයාගේ exam එකෙන් A+ result එකක් ගන්න. එහෙම නැත්නම් ඔයාගේ job එකේ ඊළඟ promotion එකට දාලා මොනවා හරි project එකක් වගේ ඕනම දෙයකට support එක ගන්න පුළුවන් අපේ WhatsApp support service එක හරහා. හරි පළවෙනි එක තමයි web browser යන කුමක්ද? web browser කියන්නේ මොකක්ද කියලා අපි බලමු. අපි දන්නවා දැන් අපි ඉන්ටර්නෙට් එක කියන්නේ මොකක්ද කියලා අපි live class වලදී කතා කරලා තියෙන්නේ. අන්තර්ජාලය යන කුමක්ද කියන එක. මතක නැත්නම් ඔයාලට පුළුවන් ඒත් අපේ WhatsApp support service එක use කරන්න. එහෙනම් අලුතෙන් ස්ටුඩන්ට් කෙනෙක් මේ වීඩියෝ එක බලනවා නම් එයාට පුළුවන් අපිත් එක්ක live session එකක් arrange කරගන්න. එහෙම නැත්නම් එයාට පුළුවන් WhatsApp support service එක use කරන්න. web browser එකක් කියලා කියන්නේ දැන් අපි දන්නවා මෙතන බැලුවම අපිට පේනවා web browsers තුනක් මෙතන මේ taskbar එකේ බලා ගන්න පුළුවන්. මේක Internet Explorer, මේක අලුත් version එක තමයි Edge කියන එක. ඉස්සර Internet Explorer දැන් මේ Microsoft company එකේ browser එක Edge එක. ඊට පස්සේ මෙතන අපිට බලා ගන්න පුළුවන් avast කියලා browser එකක්ම install කරලා තියෙනවා. එතකොට මේක ඒක එච්චරම popular එකක් නෙවෙයි. දැන් මෙතන මේක Chrome browser එක. Firefox browser එක. මේ තියෙන Firefox browser එක. මේක ටිකක් Chrome එක වගේ මේ avast එක. එතකොට අනිත් එක තමයි Google Chrome browser එක. ඒ කියන්නේ Google company එකේ browser එක තමයි Chrome browser එක. එතකොට browser එකක් කියන මම මෙතන මේ ඔයාලට note එක පෙන්න කරනවා. දැන් මෙතනදී මම එක note එකක් add කරලා තියෙනවා. What is a web browser? A web browser also referred to as internet browser or simply a browser is application software for accessing the world wide web or a local website. අපිට web browser එකෙන් පුළුවන් web browser එකක් use කරලා පුළුවන් internet access කරන්න. එහෙම නැත්නම් මොනවා හරි website එකක් බලන්න. ඒ කියන්නේ අපේ computer එකේ internet එකට connect කරාට පස්සේ දැන් මම මේ computer එකේ internet එකට connect කරනවා. මෙතන wifi connection එක හරහා මම connect කරනවා. connection තුනක් තියෙනවා අපිට. ඒතකොට දැන් මේ වෙලාව connection තුනක් active වෙලා තියෙන්නේ. ඒකෙන් මම මේ Rainbow English .uk කියන connection එක active කරන්නම්. හරි දැන් connect වෙනවා internet එකට. මෙතනින් අපිට බලා ගන්න පුළුවන් wifi වලින් internet connect වෙලා තියෙන internet access කියලා තියෙනවා. එතකොට මෙතනදී අපිට මේ internet තිබුණට වැඩක් නැහැ. මේ අපිට website එකක් බලන්න නම් ඒකට application software එකක් අපි use කරන්න ඕනේ. එතකොට අන්න එහෙම use කරන internet බලන්න use කරන application software එක තමයි අපි කියන්නේ web browser කියලා. අපි application software කියන්නේ මොනවද? system software කියන්නේ මොනවද කියන එක මුලදී කතා කරා live session එකේදී. ඒවා මතක නම් ඔයාලට ඒ videos එහෙම නැත්නම් ඒ notes ආයෙ refer කරන්න පුළුවන්. මොන හරි doubt එකක් තියෙනවා ඔයාලට අපේ support service එක use කරන්න පුළුවන්. එතකොට අපිට web browser එකක් කියන්නේ මොකක්ද කියලා අහුවොත් ඒකට දෙන්න තියෙන උත්තරේ තමයි මෙතන මම mention කරලා තියෙනවා. සිංහලෙන් මම පැහැදිලි කරොත් අපිට internet එක access කරන්න එහෙම නැත්නම් internet එකේ තියෙන website එකක් නරඹන්න භාවිතා කරන්න පුළුවන් application software එක තමයි web browser කියලා කියන්නේ. ඒතකොට මෙන්න මේ web browser එක හරහා තමයි අපිට website එකක් access කරන්න පුළුවන් වෙන්නේ. website එකක් බලන්න පුළුවන් වෙන්නේ. ඒතකොට මෙතන මෙන්න මේ address bar එකේ අපිට පුළුවන් අදාළ website එකේ address එක. දැන් අපේ official website එක ගත්තොත් rainbowenglish.uk. ඒ address එක type කරලා අපිට පුළුවන්
ඒ වෙබ්සයිට් එක විසිට් කරන්න. එතකොට වෙබ් බ්‍රවුසර් කියන්නේ අපිට ඉන්ටර්නෙට් එකේ තියෙන වෙබ්සයිට් එකක් බලන්න යූස් කරන්න පුළුවන් ඇප්ලිකේෂන් සොෆ්ට්වෙයාර් එක. ඒතර ගොඩක් අය මෙතන පටල ගන්නවා ඔය දැන් Google Chrome වගේ යූස් කරද්දී Google කියන්නේ බ්‍රවුසර් එකක්ද කියලා. Google එකේ Chrome කියන්නේ බ්‍රවුසර් එකක්. Google එකේ search engine එක කියන්නේ වෙනම එකක්. ඒතකොට තව දෙයක් මම මෙතනදී මෙන්ෂන් කරන්න ඔයාලට පැහැදිලි කරලා දෙන්න ඉස්සරහදී තව කියලා දෙන්නම්. වෙබ් බ්‍රවුසර් එකකුයි search engine එකකුයි අතර වෙනසක් තියෙනවා. වෙබ් බ්‍රවුසර් එකෙන් අපි කරන්නේ අපි හරියට ඒ කියන්නේ වෙබ් බ්‍රවුසර් එකකුයි search engine එකකුයි අතර වෙනසක් තියෙනවා. වෙබ් බ්‍රවුසර් එක කියලා කියන්නේ ඉන්ටර්නෙට් ඇක්සස් කරන්න යූස් කරන ඇප්ලිකේෂන් සොෆ්ට්වෙයාර් එක. ඒතකොට සර්ච් එන්ජින් එකක් කියලා කියන්නේ සර්ච් එන්ජින් එකටත් අපි යන්න ඕනි වෙබ් බ්‍රවුසර් එකක් කරා. දැන් අපිට මෙතන google.com කියලා ටයිප් කරොත් මේ විදිහට Google කියන සර්ච් එන්ජින් එකට යන්න පුළුවන්. ඒතකොට මෙතනදී අපි කරේ ඉන්ටර්නෙට් බ්‍රවුසර් එක. මෙතන මේ අපි H කියන එක ඕපන් කරලා තියෙන්නේ. ඒක ඕපන් කරලා මෙතන ඇඩ්‍රස් බාර් එකේ අපි ටයිප් කරා වෙබ්සයිට් එකේ ඇඩ්‍රස් එක. එතනින් ආව සර්ච් එන්ජින් එකට. දැන් අපි ඉන්නේ මේ සර්ච් එන්ජින් එකේ. සර්ච් එන්ජින් එක කියන්නේ එතකොට වෙබ්සයිට් වර්ගයක්. සර්ච් එන්ජින් එකකින් අපිට පුළුවන් අනිත් වෙබ්සයිට් ගැන විස්තර හොයාගන්න. ගොඩක් වෙලාවට අපි සර්ච් එන්ජින් එක යූස් කරන්නේ අපි හරියට ඇඩ්‍රස් එක දන්නේ නැති වෙබ්සයිට් එකක් වගේ. අපි හිතමු අපි නුවරඑළිය ට්‍රිප් එකක් යනවා නම් හොටෙල් එක නමක් දන්නවා නම් අපිට ඒකේ ඇඩ්‍රස් එක මෙතන ටයිප් කරලා ඒ වෙබ්සයිට් එකට ගිහිල්ලා ඕඩර් එකක් අපිට බුකින් එකක් දාන්න පුළුවන්. අපි එහෙම නැත්නම් අපි නුවරඑළිය හොටෙල්ස් ගැන හරියටම හොටෙල් එක වෙබ්සයිට් එක දන්නේ නැත්නම් අපිට විතර පුළුවන් නුවරඑළිය හොටෙල්ස් කියලා ටයිප් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලා දැන් සෙම්ස් එක්සාම් එක කරනාට පස්සේ ඔයාලා ට්‍රිප් එකක් යනවා නම් යාළුවොත් එක්ක ඊට පස්සේ ඔයාලා නුවරඑළිය කොහේ හරි තව දවස් දෙකක් ඇවිදින්න යනවා නම් ඔයාලට පුළුවන් මේ වගේ ප්ලේස් එකක් බුක් කරගන්න. ඒතර මෙන්න මෙතනදී ඒ සර්ච් කරපු කීවර්ඩ්ස් වලට අදාළව මේ විදිහට අපිට වෙබ්සයිට් ලිස්ට් එකක් බලා ගන්න පුළුවන්. මෙතනින් අපිට කැමති වෙබ්සයිට් එකක් සිලෙක්ට් කරන්න පුළුවන්. ඒතකොට සර්ච් එන්ජින් කියලා කියන්නේ ඒ සර්ච් එන්ජින් කියලා කියන වෙබ්සයිට් වර්ගයක්. අනිත් වෙබ්සයිට් ගැන විස්තර හොයලා දෙන වෙබ්සයිට් වර්ගයක් තමයි සර්ච් එන්ජින් කියලා කියන්නේ. ඒතකොට වෙබ් බ්‍රවුසර් එකයි සර්ච් එන්ජින් එක අතර වෙනසක් තියෙනවා. ඒතකොට මෙන්න මේ මෙතන ඇඩ්‍රස් බාර් එක කියලා කියන්නේ අපි වෙබ්සයිට් එකක් ගැන හරියටම ඇඩ්‍රස් එක දන්නවා නම් උතන අපිට ඇඩ්‍රස් එක ටයිප් කරලා වෙබ්සයිට් එක හොයාගන්න පුළුවන්. හැබැයි දැන් අලුත් බ්‍රවුසර්ස් වල ඇඩ්‍රස් බාර් එකේම තියෙනවා සර්ච් එන්ජින් එක කියන එකත්. එතකොට අපි අතින් මොනවා හරි වෙලා ඇඩ්‍රස් එක වැරදුනොත් එහෙම නැත්නම් ඇඩ්‍රස් එක මොනවා හරි ප්‍රශ්නයක් තිබුණොත් අපි ටයිප් කරන එකේ ඒ ඔටෝමැටිකලි ඒක සර්ච් එන්ජින් එකට ඩිරෙක්ට් කරනවා. හැබැයි ඇඩ්‍රස් බාර් එකයි සර්ච් එන්ජින් එකයි කියන්නේ දෙකක්. වෙනස දැන් මෙතන අපිට එහෙම කරන්න පුළුවන් වෙලා තියෙන්නේ අලුත් වෙබ් බ්‍රවුසර්ස් වල ඇඩ්‍රස් බාර් එකේ වෙබ්සයිට් එකේ ඇඩ්‍රස් එක ටයිප් කරාම එයා ඒකේ ඇඩ්‍රස් එක වැරදි නම් සර්ච් එන්ජින් එකට ඔටෝමැටිකලි ඩිරෙක්ට් කරනවා ගොඩක් වෙබ් බ්‍රවුසර්ස් වල. ඒ කියන්නේ අපි දැන් කඩේකට ගියොත් ඒ කඩේ මොනවා හරි අයිටම් එක නැත්තම් එයා ඒ කඩේ ඉන්න ඒ මුදලාලි හරි කවුරු හරි එතන ඉන්නේ කවුරු හරි ඒජන්ට් කෙනෙක් ඒ දේ ගන්න පුළුවන් වෙන තැනකට යවනවා වගේ එකක් තමයි එතනදි කරන්නේ. ඒකට අපි ඒකේ තියරිටිකලි වෙනස මතක තියාගන්න ඕනේ. වෙබ් බ්‍රවුසර් එක කියන්නේ ඉන්ටර්නෙට් බලන්න තියෙන සොෆ්ට්වෙයාර් එක. මෙතන මෙන්ෂන් කරලා තියෙනවා වෙබ් බ්‍රවුසර් කියන මොකක්ද කියලා. ඒකට සර්ච් එන්ජින් එකක් කියලා කියන එක මෙතන අහලා නැහැ. මම ඒක අමතරව ඔයාලට පැහැදිලි කරන්නේ. සර්ච් එන්ජින් එක කියලා කියන්නේ අනිත් වෙබ්සයිට් ගැන විස්තර බලා ගන්න තියෙන වෙබ්සයිට් වර්ගයක්. ඇඩ්‍රස් බාර් එක කියලා කියන්නේ අපි වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරලා අපිට ඕනි වෙබ්සයිට් එකට යන ඇඩ්‍රස් එක ටයිප් කරන්නේ වෙබ් බ්‍රවුසර් එකේ තියෙන ඇඩ්‍රස් බාර් එකේ. ඒතකොට මෙතන දෙවෙනියට අහලා තියෙන ප්‍රශ්නයක් වෙබ් බ්‍රවුසර් ලයිස්තුවක් මම කලින් එක්ස්ප්ලেইন කරා. මේ තියෙන වෙබ් බ්‍රවුසර් ලිස්ට් එකක් Opera එක, ඒත් එකම Chrome එක, Google කම්පැනි එක, Safari Apple කම්පැනි බ්‍රවුසර් එක. ඊට පස්සේ Firefox කියලා කියන්නේ Mozilla කියන සමාගමේ කම්පැනි එකේ බ්‍රවුසර් එක Firefox. ඒත් එකම මෙතන Internet Explorer Microsoft එකේ ඉස්සර version එක. දැන් ඒක අලුත් එක තමයි Microsoft Edge කියලා කියන්නේ. මේ අකුරෙන් තියෙන්නේ මේ විදිහට තිබුණා Explorer, Internet Explorer මේක Edge අලුත් version එක. ඒතකොට මේ browsers වලට examples කිහිපයක්, search engine වලට example කිහිපයක් ගත්තොත් අපි Google search engine එක දන්නවා. ඒකම Yahoo, MSN මේ වගේ දේවල් අපිට use කරන්න පුළුවන්. එතනදී හරියට ලියන්න ඔයාලගෙන් search engine එකක් කියලා අහුවොත් google.com කියලා දාන්න. browser එකක් කියලා අහුවොත් Google Chrome කියලා දාන්න. Google කියලා දැම්මොත් සමහරවිට ලකුණු නොදෙන්න පුළුවන්. මොකද ඒක දෙපැත්තටම ගන්න පුළුවන් නිසා. හරි. එතකොට පළවෙනි ප්‍රශ්න දෙකටම උත්තරේ පැහැදිලි. ඊට වෙබ් browser තුල ඇති buttons කියලා කියන අතර මෙතනදී අහලා තියෙන elements මොනවද කියන එක. දැන් අපිට මතකයි අපි word ගැන කතා කරද්දී word window එකේ තියෙන කොටස් ගැන කතා කරා. ඒ වගේ web browser එකෙත් අපිට එක එක කොටස් බලා ගන්න පුළුවන්. දැන් මෙතන මේ button එක, මෙතන forward button එක, මේ විදිහට අපිට back button එක ඒ වගේ බලා ගන්න පුළුවන්. මේකේ menu එක හැම පේන්නේ නැහැ මේ අලුත් version වල. ඒක අපිට වෙනම add කර ගන්න ඕනේ. මම එකට වාට image එක මෙතන add කරලා තියෙනවා. elements of the web browser මේ Firefox එකේ screenshot එකක් අරගෙන තියෙන ඔක්කොම දේවල්
පේන විදිහට ඩිස්ප්ලේ කරලා තියෙද්දි කියන්නේ මෙනු බාර් එක ඔක්කොම ටික. ඒතර මේක ටයිටල් බාර් එක. උඩින්ම තියෙන ටයිටල් බාර් එක අපි බලන වෙබ්සයිට් එකේ ටයිටල් එක ඩිස්ප්ලේ වෙන්නේ මෙන්න මේ ටයිටල් බාර් එකේ. අපි rainbowenglish.uk කියන වෙබ්සයිට් එකට ගියොත් ඒකේ අපි දාලා තියෙන ටයිටල් එක ඩිස්ප්ලේ වෙන්නේ මෙතන වෙබ්සයිට් එකේ නමයි දාලා තියෙන ටයිටල් එක. ඊළඟට මේක මෙනු බාර් එක ෆයිල් එඩිට් ඒ විදිහට තියෙන්නේ. ඊළඟට මේක නැවිගේෂන් බටන්ස් කියලා මේවට අපි කියනවා. මේක බෑක් බටන් එක. අපි කලින් හිටිය වෙබ්සයිට් එකට යන්න පුළුවන්. මේක ෆෝවර්ඩ් බටන් එක. ආයෙත් අනිත් පැත්තට එන්න පුළුවන්. මේක රීෆ්‍රෙෂ්. අපි වෙබ්සයිට් එකක ඉදිද්දි මේ වෙබ්සයිට් එකම ආයෙ රීෆ්‍රෙෂ් කරන්න පුළුවන් අපිට මේ රීෆ්‍රෙෂ් බටන් එකෙන්. ඒකට අපි ක්‍රිකට් මැච් එකක ලකුණු ස්කෝර් එක එහෙම බලනවා නම් සමහර සයිට් වල ඒක JavaScript වලින් එහෙම නැත්නම් jQuery වගේ දේවල් වලින් මොනවාරි ස්ක්‍රිප්ටිං ලැන්ග්වේජ් එකකින් ඒ ලකුණු ඔටෝ අප්ඩේට් වෙනවා. සමහර සයිට් තියෙනවා තාමත් පරණ වෙබ්සයිට් එකේ අප්ඩේට් ලකුණු අප්ඩේට් කරාට ඒක අපි බලන්න නම් රීෆ්‍රෙෂ් බටන් එක ප්‍රෙස් කරන්න මේ ක්ලික් කරන්න ඕනේ. ඒතකොට රීෆ්‍රෙෂ් බටන් එකෙන් කරන්නේ මේ පේජ් එකම ආයෙත් අලුතෙන් ඕපන් කරා වගේ එකක් කරන්න. ඒ කියන්නේ බ්‍රවුසර් එකේ ඇඩ්‍රස් එක තියදී අපි එන්ටර් කරා වගේ ඒ වෙබ්සයිට් එක රීෆ්‍රෙෂ් කරන්න තමයි රීෆ්‍රෙෂ් බටන් එක තියෙන්නේ. ඒතකොට මේක ස්ටොප්. ඒ කියන්නේ වෙබ්සයිට් එක ලෝඩ් වෙනවා නම් ඒක අපිට නවත්තන්න ඕනේ නම් ස්ටොප් එකෙන් ස්ටොප් කරන්න පුළුවන්. මේක හෝම් බටන් එක. හෝම් බටන් කියලා කියන්නේ අපිට බ්‍රවුසර් එක ඕපන් කරාම ඩිස්ප්ලේ වෙන්න ඩිෆෝල්ට් වෙබ්සයිට් එකක් දීලා කියන්න පුළුවන්. ඒක ගොඩක් වෙලාවට ගොඩක් බ්‍රවුසර්ස් වල ඕක ඩිෆෝල්ට් එන්නේ අදාළ බ්‍රවුසර් කම්පැනි එකේ වෙබ්සයිට් එක. උදාහරණයක් විදිහට ගත්තොත් Google Chrome ගත්තොත් Google වෙබ්සයිට් එක ඩිස්ප්ලේ වෙන්නේ. අපිට ඒක මැනුවලි සෙට් කරන්න පුළුවන් සෙටින්ග්ස් වලට ගිහිල්ලා අපි නිතරම යූස් කරන වෙබ්සයිට් එක අපිට බ්‍රවුසර් එක ඕපන් කරපු ගමන් ඩිස්ප්ලේ වෙන විදිහට අපිට මෙන්න මේ හෝම් කියන එකට සෙටින්ග්ස් දෙන්න පුළුවන්. එතකොට ඒක ක්ලික් කරාට පස්සේ අපිට හෝම් කියන අපි මොන වෙබ්සයිට් එකේ හිටියත් අපිට හෝම් අපි සෙට් කරලා තියෙන වෙබ්සයිට් එකට යන්න පුළුවන්. ඒක තමයි හෝම් බටන් එකකින් කරන්නේ. මේ තියෙන ඇඩ්‍රස් බාර් එක. මේක තමයි අපි ඇඩ්‍රස් එක ටයිප් කරන්නේ. ඒත් එකම අපිට ඒ බ්‍රවුසර් එකේම අපිට දැක ගන්න පුළුවන්. සර්ච් එන්ජින් එකත් මේ විදිහට ඉන්ක්ලූඩ් වෙලා තියෙනවා. ඒකට මෙතනින් අපිට Google ද Yahoo ද ඒ විදිහට සිලෙක්ට් කරන්න පුළුවන්. ඒකට සර්ච් බොක්ස් එකත් බ්‍රවුසර් එක ඇතුලේ නෙමෙයි. මෙතනදීම බොඩි එකේ නෙමෙයි මෙතනදීම බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට බුක්මාර්ක් සෙට් කරගන්න පුළුවන්. බුක්මාර්ක්ස් කියලා කියන්නේ වෙබ්සයිට් එක අපිට බුක්මාර්ක් කරන්න පුළුවන්. අපි නිතර යූස් කරන වෙබ්සයිට් අපිට බුක්මාර්ක් විදිහට මේ විදිහට ඇඩ් කරලා තියා ගන්න පුළුවන්. එතකොට අපිට මේ වෙබ්සයිට් එකේ ඇඩ්‍රස් එක ටයිප් කරන්න දෙයක් නැහැ. මේ බුක්මාර්ක් එක උඩ ක්ලික් කරලා ඒ වෙබ්සයිට් එකට ක්වික්ලි ඩිරෙක්ට් වෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා tab browsing. අපි එකම වෙබ් බ්‍රවුසර් එකක් දැන් වර්ඩ් වල උනත් අපිට ඩොකියුමන්ට් කිහිපයක් එක වෙලාවෙ ඕපන් කරලා තියන්න පුළුවන්. එතකොට මෙතනදී අපි වෙබ්සයිට් එකම බ්‍රවුසර් එකේ වෙබ්සයිට් කිහිපයක් බලනවා නම් ඒ ඕපන් වෙච්ච වෙබ්සයිට් එක මේ විදිහට ටැබ් විදිහට අපිට එකම බ්‍රවුසර් එකේ තියාගන්න පුළුවන්. එක්සැම්පල් එකක් විදිහට අපි ගත්තොත් අපිට පුළුවන් අපි මොනවා හරි අපේ এডুকেෂනල් අසයින්මන්ට් එකක් අපි තමයි අපිට දීපු අසයින්මන්ට් එකක් කැම්පස් එකේ දීපු අසයින්මන්ට් එකක් කම්ප්ලීට් කරනවා නම් මෙතන මේ ඒක මෙතන මේකේ තියෙන මේ විකිපීඩියා එකේ මොනවා හරි සර්ච් කරන ගමන් ගනිපු ස්ක්‍රීන්ෂොට් එකක් ඒක සර්ච් කරන ගමන් අපිට පුළුවන් YouTube එකේ එහෙම නැත්නම් මොනවා හරි සින්දුවක් අපිට අහන්න ඕනේ නම් බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් දාගන්න ඕනේ නම් ඒක තව ටැබ් එකක ලෝඩ් කරගෙන සින්දුව බෑග්ග්‍රවුන්ඩ් එකේ අහන ගමන් අපිට පුළුවන් අපිට ඕනේ දේවල් ටික මේක අපේ ලෙසන් එක ඩිස්ටර්බ් නොවෙන විදිහට අපිට ෆලෝ කරන්න පුළුවන්. ඒකට නැත්නම් අපිට ඩවුන්ලෝඩ් එකක් දාලා තියෙන ගමන් තව බ්‍රවුසර් එකක් තව ටැබ් එකක් ඕපන් කරගන්න පුළුවන්. ඒකට අන්න ඒ වගේ මේ තියෙන අපි ඕපන් කරලා තියෙන වෙබ් පේජස් වලට දාලා වෙවිලා තියෙන ටැබ් ටික. හරි මම හිතනවා ඒකට ඔයාලට මේ පළවෙනි ප්‍රශ්නෙට උත්තරේ පැහැදිලි ඇති කියලා. දැන් මේකේ අහලා තියෙන බටන්ස් ගැන විතරයි. බටන්ස් ගැන හැමෝටම මෙන්න මේ බටන් ටික ගැන කියන්න තියෙන්නේ. ෆෝවර්ඩ් බටන් එක ඒත් එක්කම නැවිගේෂන් බටන් කියලා පොදුවේ කියනවා. ෆෝවර්ඩ් බටන් එක, බෑක්වර්ඩ් බටන් එක, රීෆ්‍රෙෂ් බටන් එක, ස්ටොප් බටන් එක ඔය වගේ දේවල්. ඒත් එක්කම හෝම් බටන් එක. මම මෙතනදී බ්‍රවුසර් එකේ තියෙන ඔක්කොම එලිමන්ට් ගැන කතා කරා. ඒකට අපිට මේකේ තව අමතරව මෙතන මේ තියෙන කන්ට්‍රෝල් බටන්ස්, මිනිමයිස් බටන් එක, ඒත් එක්කම රීස්ටෝර් බටන් එක, ක්ලෝස් බටන් ඒවා හැම වින්ඩෝ එකකම වගේ පොදුවේ තියෙන දේවල්. ඒකට ඒ වගේ දේවල් කතා කරන්න පුළුවන්. ඒතර ඔය ටික කතා කරේ වෙබ් බ්‍රවුසර් එකක තියෙන කොටස් කිහිපයක්. ඒතකොට මෙතනදී මම ඔයාලගේ හෑන්ඩ් අවුට් එකට අදාළ දේවල් විතරක් නෙමෙයි ඔයාලට තව එක්සෑම් එකට ඕනෙම එක්සෑම් එක ලියන්න පුළුවන් වෙන විදිහට මේ දේවල් එක්ස්ප්ලেইন කරේ. අපි නම් ඊළඟ ප්‍රශ්න වලට උත්තර ගන්න ඊළඟ වීඩියෝ එකෙන් බලමු. මොකද මේකේ වීඩියෝ එකේ ඩියුරේෂන් එක වැඩි වෙන නිසා මේකේ ඔයාලට මොන හරි ප්‍රශ්න තියෙනවා අපේ WhatsApp සපෝට් සර්විස් එක කලින් කිව්වා වගේ යූස් කරන්න පුළුවන්. ඒත් එක්කම ඔයාලට ඉංග්‍රීසි හරියටම ඉගෙන ගන්න ඕන. ඔයාලගේ ඉංග්‍රීසි වල ස්පෝකන් ග්‍රැමර්, ඒත් එක්කම රීඩින් රයිටින්, listening, thinking, focus ඔය කියන පොයින්ට් හතෙම ඔයාලට ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕනි නම් ඔය පොයින්ට්ස් හතෙම ඔයාලගේ ස්කිල්ස් හදාගන්න ඕන නම් ඔයාලට පුළුවන් අපේ රේන්බෝ ඉංග්‍රීසි මාස්ටර් කෝස් එක ෆලෝ කරන්න. ඒතර ඒකෙන් ඔයාලගේ ඉංග්‍රීසි ස්කිල් හදාගෙන ඔයාලගේ ජොබ් එකේ ඊළඟ ප්‍රොමෝෂන් එකට යන්න. එහෙම නැත්නම් ඔයාලගේ කැම්පස් එක්සෑම් එකේ ඉංග්‍රීසි පේපර් එකට හොඳ රිසල්ට් එකක් ගන්න. හැම දෙයක්ම හරියට ඉගෙන ගන්න පුළුවන් අපේ රේන්බෝ ඉංග්‍රීසි මාස්ටර් කෝස් එක ෆලෝ කරත්. ඒවත් ඔයාලට අපිව කන්ටැක්ට් කරලා විස්තර දැනගන්න පුළුවන්. එහෙම නම් අපි ඉක්මනට ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. මොනවා හරි ඩවුට් එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් අපේ WhatsApp සපෝට් සර්විස් එක යූස් කරන්න. Thank you very much.